ආයුබෝවන් පොතේ 2021 6 වෙනි මාසේ 10 වෙනිදා වතුරුවෙල ගාමිණී විද්‍යාලයේ දූ දරුවන් වෙනුවෙන් 8 වසරේ දූ දරුවෝ වෙනුවෙන් පැවැත්වුවා සෝම් පන්තියක්. ඒත් ඒකට සහභාගී වෙන්න බැරි වෙච්ච ශිෂ්‍ය ශිෂ්‍යාවන් වෙනුවෙන් අපි නැවතත් මේක පාඩම කෙටියෙන් වීඩියෝ හරහා ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙනවා. අපි කතා කරා පුතේ සාකච්ඡාවේදී 8 වෙනි පාඩම 8 වසර ශිෂ්‍ය දරුවන්ගේ 8 වෙනි පාඩම පාඩමේ මාතෘකාව තමයි පුතේ සංගරුවනට අනුව හුරු පුරුදු වෙමු සුසිරිත් කියන මාතෘකාව. එතනදී කතා කරේ අපි විනය නැත්තම් ශික්ෂාව නැත්තම් හික්මීම කියන කාරණය සම්බන්ධව. වැඩි හරියක් එතන කතා කරපු සාකච්ඡා කරපු ප්‍රධාන පරමාර්ථය නැත්තම් ප්‍රධාන කරුණුව බවට පත් උනේ භික්ෂුන් වහන්සේලාට බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද කාරණා කීපයක්. නැත්තම් ශික්ෂාපද කීපයක්. ඒ තමයි සේකියා 75ක්. සේකියා කියලා කියන්නේ පුතේ හික්මීම ශික්ෂාව කියන එක. එතකොට හික්මීම සඳහා භික්ෂුන් වහන්සේලාගේ හික්මීම සඳහා අවශ්‍ය කරන කාරණා 75. අපි දන්නවා විනය තමයි මේ ශාසනයේ ආයුෂ. ඒක බුදුහාඳුරෝ වදාරන්නේ විනයෝ නාම ශාසනස්ස ආයු. විනය ශාසනය රකින්න ආයුෂ දෙනවා. ඒ කියන්නේ යම්කිසි පුජ්‍යලයක පැවැත්ම තීරණය වෙන්නේ ආයතනයක පැවැත්මක් තීරණය වෙන්නේ ඒ යන රටාව නැත්තම් හැසිරීම අනුව. අපි කියනවනේ එයාගේ රටාව නම් ඒ තරම් හොඳ නැහැ කියලා. ඊළඟට කෙනෙක් සිගරට් එකකුත් බිබී කොණ්ඩෙත් හොඳට වවාගෙන ගැට ගහගෙන කරාබුවක් දාගෙන පච්ච කොටාගෙන එහෙම යන කෙනෙක් දැක්කාම අනිත් අයට කරදර කරගෙන ඒ දැක්කාම අනිත් අය කියන වැඩි ආයුෂයක් නැහැ කියලා. වැඩි පැවැත්මක් නැහැ. එහෙනම් පැවැත්ම තීරණය කිරීමේ සාධකයක් බවට මේ විනය කියන එකපත් වෙනවා. ඒ විනය නිසා ඇතිවෙන තවත් හේතුවක් ප්‍රතිඵලයක් තමයි පැහැදීමක් ඇති වෙනවා අනිත් බාහිර පුජ්‍යලයන්ට අපි ගැන. හරි ෂෝක් කෙනෙක් හරිම නිවිච්ච පුජ්‍යලයෙක් නේ හරිම හික්මීමක් තියෙන කෙනෙක් බොහොම අහිංසක කෙනෙක්. ඒ අදහස අනිත් පුජ්‍යලයන්ගේ කටින් එන්නේ අර හික්මීම කියන එක තිබ්බොත් විතරයි. අපි ඒ හික්මීම නිසා ඇතිවෙච්ච ප්‍රතිලාභ තියෙනවා. හොඳම උදාහරණයක් තමයි උපතිස්ස පරිබ්‍රාජකයා පැහැදෙනවා යම්කිසි සාමණේර කෙනෙක් ගැන. කවුද? ඒ තමයි අස්සජි හාමුදුරුවෝ. අස්සජි හාමුදුරුවෝගේ පැවැත්ම හරිම සංවරයි, නිවිච්ච ගතියක් පේන්න තියෙනවා. එයා ගාව හරි අමුතු දර්ශනයක් ඇති කියලා. දැන් බලන්න මිනිස්සෙක් හික්මෙන්නේ පුතේ ඇත්තටම අර උතුරු සළුව කරේ දාගෙන ගන්න සීලය නිසා නෙවෙයි. ඇතුලෙන් ඇති වෙනම හික්මීමක්. ඒ හික්මීමට අර සීලය බලපානවා. නමුත් ඇතුලෙන් තමන්ම හිතලා ඇති කරගන්න හික්මීම නීතියට යටත් වීමකින් ඇතිවෙන හික්මීමක් නෙවෙයි. එහෙනම් උපතිස්ස පරිබ්‍රාජකයා එහෙම පැහැදෙද්දී අපි දන්නවා මිනිස්සු ලක්ෂ ගාණක් මරපු අශෝක රජුරෝ ඒ තමයි චණ්ඩාශෝක. චණ්ඩාශෝක රජුරෝ පැහැදුනේ වයස අවුරුදු 7ක් විතර තියෙන නීග්‍රෝධ කියන හාමුදුරුවන්ට. නීග්‍රෝධ හාමුදුරුවෝ වයස අවුරුදු 7ක් විතර වෙනකොට අනිත් ළමයි එක්ක බලද්දි දුවලා පැනලා සෙල්ලම් කළා ගහගෙන වැලි ගොඩේ දඟලන එහෙම චරිතයක් තමයි අවුරුදු 7ක දරුවේ. හැබැයි බලන්න අරයාගාව හික්මීමක් ඇති වෙලා තියෙන අර බුද්ධ ශාසනයේ තියෙන විනය නිසා. එතකොට මේ පැහැදීමට එයා දැක්කහම හිත නිවිලා ගියා, සංසුන් වුණා. ඒ තමයි බාහිර පෙනුම නිසා ඇතිවෙන පැහැදීම. අච්චර දරුණු හිතක් තිබිච්ච චණ්ඩාශෝක ධර්මය පිළිබඳව දන්න අශෝක කෙනෙක් බවට පත් වුණා. ඊළඟට අපි දන්නවා නිබ්බුත පද කිව්වා කිසాగෞතමී අපේ බෝධිසත්වය බුදුරජාණන් වහන්සේ බුදු වෙන්න කලින් ඒ කියන්නේ සිදුහත් අවදියේ ඉද්දී අර උයන් කෙලියට ගිහිල්ලා එනකොට තමන්ගේ කරමාලය දුන්නේ කිසాగෞතමී එක කියන්නේ. ඒ කියන්නේ නිවිච්ච නිබ්බුතානෝන සාමාතා නිබ්බුතානෝන සෝපිතා. ඒගොල්ලෝගේ අම්මලා තාත්තලා හිටන්න නිල වෙන්න ඕන. ඒ කියන්නේ බලන්න පරම්පරාවක් ගැන අදහසක් දෙන්න පුළුවන් යම් කිසි පුජ්‍යලයක් දැක්කම. ඒ කියන්නේ ආගාව තියෙන නිවිච්ච ගතිය, හැදියාව, හික්මීම, සංවර බව කියන එක නිසා. ඊළඟට ආලවක යක්ෂයාගේ කතාව අපි දන්නවා. බුදුරජාණන් වහන්සේ ආලවක භවනට ගිහිල්ලා ඉන්නකොට ආලවකයා ගමනක් ගිහිල්ලා. එයා එනකොට දැක්ක හරිම බොහොම පොඩි දරුවෙක් වගේ කෙනෙක් ඉන්නවා. එයාගේ ශරීරයත් එක්ක බලද්දී බුදුහාමුදුරුවෝ හරිම සිව්මැලි ශරීරයක් තියෙන කෙනෙක්. තේජවන්ත පෙනුමක් තිබ්බට සිව්මැලි ශරීරය. එතකොට
ඒක දැක්කම බුදුහාමුදුරු දැක්කම ආලෝක හිතන්න ගත්තා. මෙයා නම් වැඩිය බරපතල කෙනෙක් නෙවෙයි, නිකම්ම මට්ටු කරන්න පුළුවන්. අපි කියන අල්ලේ තියලා නටවන්න පුළුවන් එහෙම කෙනෙක් කියලා. පස්සේ තමයි තේරුම් ගත්තේ ඒ තරම් සෙල්ලම් පුරුෂයෙක් නෙවෙයි කියලා. ඒ හැම එකෙම අපිට පේන්නේ මොකද්ද? බාහිර පෙනුම නිසා ඇතිවෙච්ච හික්මීමක්. නැත්තම් බාහිර පෙනුම නිසා අනිත් අය තුළ ඇතිවෙච්ච පැහැදීමක්, ප්‍රසන්න බවක්. කොහෙන්ද මේවා භික්ෂුන් වහන්සේලාට ආවේ? භික්ෂුන් වහන්සේලාට දුන්නේ බුදුහාමුදුරුවෝ. ඒ දුන්නේ සේකියා 75කින්. සේකියා කියලා කියන්නේ හික්මීම නැත්තම් ශික්ෂාවක් ලබන්න ඕන පද නැත්තම් ශික්ෂාපද. ඒ ශික්ෂාපද 75 අතර තියෙනවා පුතේ දානේ වළඳන්න ඕන විදිය. එතකොට ඒක ගන්න පුළුවන් අපිට සසඳලා අපිට ආදර්ශයක් විදිහට අපේ කෑම ගන්න විදිය. කිව්වා සිවුර අඳින්න ඕන විදිය. අපිට ගන්න පුළුවන් ඇඳුම් අඳින්න ඕන විදියට ගලපලා. ඊළඟට ගමක ඇවිදිනකොට යනකොට සංවරව ඉන්න ඕන විදිය. අපිටත් ඒකේ විදියටම අදාළයි. දැන් ඉස්සර භික්ෂුන් වහන්සේලා පුතේ පිණ්ඩපාත යනකොට මේ සිවුරක් ටිකක් උස්සගෙන මඩවල වල තියෙනවා මඩවලෙන් පනිනවා. එහෙම ගමනක් ගියා. දැන් අර එක කතාවක් තියෙනවනේ. තමන්ගේ ලොකු හාමුදුරුවෝ යවට එන්න කියනවා දානෙකට. ඊට පස්සේ කියනවා මට නම් එන්න වෙන්නේ නැහැ. මගේ ගෝලයෙක් ඉන්න මං එවන්නම් කියලා. ඉතින් ඒ ගෝලයා එවන්න කියලා දැන් දායකයට හිත හොඳ මදි. හරිද? හිත හොඳ මදි. ඉතින් අර අනිත් එක්කගෙන උපාසකයෙක් ඉන්නෝනේ. එයා දැන් ඇවිල්ලා පොඩි සාමණේර හාමුදුරුවන්වත් ඉස්සරහින් තියාගෙන එයාත් පිටිපස්සෙන් දැන් පයින් යනවා. යන ගමන් චූටි සාමණේර හාමුදුරුවෝ කෙනෙක්. ඉතින් සාමණේර හාමුදුරුවෝ සිවුරක් පොඩ්ඩක් උස්සලා මඩවලත් තිබිලා මඩවලෙන් පැන්නා. මඩවලෙන් පයින්නකොට හිතාගත්තා ඔබට පිරිකර දෙන්න හිටියේ ඔබට පිරිකර දෙන්නේ මේ පොඩි හාමුදුරුවෝ ගැන හිතන විදිය උපාසකයා. පිරිකර දෙන්නේ එක්කන් යන එක නෙවෙයි දාන ටිකක් දෙනවා. ඊළඟ පොඩි මඩවලක් තිබුණා. අර පැනපු මඩවලට වඩා පොඩි මඩවලක්. ඒ මඩවලේ බැහැලා ගියා. දැන් හරි ප්‍රශ්නයක් කර දායකයාට. දැක්කද මේ මිනිස්සු බලන විදිය මම කියන්නේ. ඇහුවා ඇයි ඔබ වහන්සේ අර ලොකු වලකින් පැන්න මේ පොඩි මඩවලේ බැහැලා ආවේ? අර සාමණේර හාමුදුරුවෝ මේ ගිහියට කියනවා උපාසක මහත්තයා අර මඩවලෙන් පැනලා මට පිරිකර නැති වුණා. මේ මඩවලෙන් පැන්නුම් මට දාන්නෙත් නැති වෙනවා. දැක්කද? එතන සංවරකම කියලා කියන්නේ අවබෝධයත් එක්ක වෙනස් වනේ. නමුත් බාහිර පෙනුමක් ගැන අපි මේ කතා කරන්නේ. ඒ පොඩි හාමුදුරුවෝ රහත් වෙලා. ඒක දැනගත්තා. රහත් වෙච්ච හැමෝටම කියවන්න බෑ. නමුත් ඒක දැනගත්තා. ඒ කියන්නේ බාහිර පැහැදීමට ලොකු වටිනාකමක් තියෙනවා. සමාජයේ දැන් ඉස්කෝලේක වුණත් ළමයෙක් දිහා බැලුවම ඒ ළමයා හොඳ කෙනෙක්ද නරක කෙනෙක්ද කියන එක පිළිබඳව දකින්න පුළුවන් ගුරුවරයෙකුට එයාගේ බාහිර හැසිරීමත් එක්ක. අතට අපි මනින්නේ එහෙමනේ පුජ්‍යලෙක් බාහිර හැසිරීම. ඉතින් මේ සේකියා ධර්මවල තියෙනවා පුතේ. දැන් අර ඉස්ස මං කියෝනේ හාමුදුරුවෝ සිවුර උස්සගෙන සමහරක් වෙලාවට ගම් වලට යනවා. දානෙට යනවා. සිවුර තැන් තැන් වලින් හැලි හැලි එල්ලි එල්ලි කෑලි එල්ලි එල්ලි. දුහාමුදුරුවෝ කියනවා එහෙම නෙවෙයි සිවුර හරියට අඳින්න ඕන. ඒ සිවුර අඳින විදිය ගැන තියෙන සාකච්ඡාවට කතා බහට අපි කියනවා පාරු පනවාදය කියලා. සමහර සිවුර මේ මෙහෙම දාලා ඊට පස්සේ මේ පැත්තෙන් ගන්නවා. ඊළඟට සමහරක් දාන ගෙවල් වලට යනකොට දකිනවා මේ දෙවුරම වහගෙන යනවා. උරවල් දෙකම වහින්න අදිනවා. අර හීතලට ඕගොල්ලෝ පොරවනවා වගේ. එතකොට ඒකට අපි කියන සාමාන්‍යයෙන් සිවුර ගැටවටු ගන්නනවා කියලා. ඉතින් සිවුරත් ඒ විදිහට හදාගෙන ඒ අඳින විදි. තනිපට සිවුර දෙපට සිවුර අඳින්න ඕන ස්ථාන ඒව ගැන භික්ෂුන් වහන්සේලා දන්න. ඉතින් ඒක හරියට පැහැදිලිව අඳින්න ඕන පුතේ. දැන් සමහරක් හාමුදුරුවෝ ඉන්න මේ දනිස්ස ළඟින් චූට්ටයි පල්ලෙහාට දෙන්නේ. එහෙම නෙවෙයි පරිමණ්ඩලාකාරව අඳින්න කියනවා. ඒ කියන්නේ හාත්පසින් වට කරලා මුළු ශරීරයම වැහෙන විදියට කකුල් දෙක ගාවට වෙනකම් වැහෙන විදියට. එතකොට කකුලේ ඇස් ඇටේ ගාවටම සාමාන්‍යයෙන් සිවුරක් ඇඳෙනවා. ඒක දැක්කම තමයි හරි පැහැදීමක් ඇති වෙන්නේ දාන දෙන කෙනාට උනත්. නැත්තම් කියන්නේ මොකක්ද ආපු එයාට නම් දාන දෙන්න හිතෙන්නේ නැහැ කියලා. දැන් නිකන් පොඩි හාමුදුරුවෝ කෙනෙක් කොහේ හරි පන්සලක ටිකක් සෙල්ලම් කරා කියනකො චූටි හාමුදුරුවෝ දැක්කම උපාසකම්මලා කියන්නේ දැන් බලන්න අනේ අර අරයට දාන දෙන්න හිතනවදනේ. ඒ කියන්නේ ඒක දැක්කම පැහැදීම නැති වෙලා යනවා. කොහොම හරි අපි ඒ සාකච්ඡා කරා ඒ ගමන් බිමන් යද්දි ඇඳුම් අඳින්න ඕන විදිය ගමකට ඇතුල් වෙන්න ඕන විදිය භික්ෂුන් වහන්සේලාට කිව්වේ ඒ විදියට. කියන්නේ ගමකට යනකොට කෑකෝ ගහන්න නැතුව වටපිට බලන්න නැතුව බිම හිලන ලද ඇස් වලින් යන්න ඕන. ඒ කියන්නේ සාමාන්‍ය දුර ප්‍රමාණයක් බලාගෙන වටපිට බලන්නේ. ඒ තරම් සංවරයි. ඊළඟට සිවුරු උස්සගෙන යන්න බෑ. උඩට කරන ලද සිවුරකින් ගම් වැදින්නේ නොවැදී යුතුය. ඊළඟට
ඒ මම එකක් දෙකක් කියන්නේ තව ඔයගොල්ලෝ වැඩි විස්තර පෙළ පොතේ තියෙනවා. මම ඊට අදාළ නැති. ඒ කියන්නේ එකත් එක්ක අදාළව යන බාහිර කාරණා තමයි මේ විස්තර කරගෙන යන්නේ. ඊට පස්සේ තියෙනවා පොතේ මේ ආහාර ගන්න ඕන විදිය. සමහරක් ආහාර ගන්නවා කන දිව එළියේ. එහෙත් කළ දිව එළියේ. ඊළඟට කාලි වෙනවා අත ලෙව කනවා. මේ ඇඟිලි කරුවස්සෙත් බත් හැම තැනම මෙහෙත් බත්. ඒවත් ලෙව කනවා. සමහරු පිඟානත් ලෙව කනවා. බුදුහාමුදුරු කියනවා පත්තනිල්ලේ හැකම් බුංජිස්සාමි. මේ පිඟාන ලෙව කන්න එපා. හත්තනිල්ලේ හැකම් අත ලෙව කන්න එපා. චබුචබුකාරකම් බුංජිස්සාමි. සමහරු කනකොට චබු ගාන සද්දය එනවා. එහෙම කන්න එපාලු. ඉතින් දැක්කහම අනිත් අය නිකන් ඕගොල්ලෝගේ ගෙදරක ඇවිල්ලා බලන්න පුතේ කවුරු හරි පිට කෙනෙක් ඇවි ඉන්නකොට ඒ මිනිස්සයා ඉස්සරහා ඕගොල්ලෝ එහෙම කෑවම අර මිනිස්සට එපා වෙනවා. නිකන් අප්‍රියයි. ඒක තමයි බාහිර පැහැදීම නැති වෙනවා. හරි? බාහිර පැහැදීම නැති වෙනවා. ඒ බාහිර පැහැදීම ඇති කර ගන්න නම් මේ වගේ විනයක් නැත්තම් සංවරකමක් ශික්ෂණයක් ඇති කර ගන්න ඕනේ. හරි. ඊට පස්සේ පුතේ අපි කතා කරා ඇඳුම් අඳින එක අපි චූට්ටක් කල්පනා කරමු මේ අපේ ජීවිතේට ගන්න පුළුවන් විදියට. දැන් අපි කතා කරා මීට කලින් ටිකකට කලින් පිරිමි ළමයින් අඳින ඇඳුම්. ඒ පිරිමි ළමයි තමන්ගේ විලි වැහෙන විදියට සහ ලස්සනකට අපි දැක්කම බාහිරව පේනානේ යම් කිසි පෙනීමක් ඇඳුම් පෙළඳුම් වලින් ආන්න ඒක හරියට තියෙන්න ඕන. සමහරක් අය බෙල්ට් එක දාලා කලිසම හැලෙනවා. කලිසම ඇඳීමේ ප්‍රතිඵලයකුත් නැහැ. බෙල්ට් එකක තියෙන ප්‍රතිඵලයකුත් නැහැ. බෙල්ට් එකක් දාන්නේ අපි හැලෙනවා නන්නේ. බෙල්ට් එක දාලත් හැලෙනවා. ඒ කියන්නේ එතන අපේ බලාපොරොත්තු වෙන අරමුණ ඉෂ්ට වෙන්නේ නැහැ පුතේ. අඳුමක් ඇඳීමේ බලාපොරොත්තු වෙන අරමුණ ඉෂ්ට වෙන්නේ නැහැ. එතකොට දාන්නේ වළඳද්දී භික්ෂුන් වහන්සේලාට කියනවා අර විදියට වළඳන්න එපා. ඊළඟට සමහරක් හාමුදුරුවෝ ඉන්නවා. චූටි සාමණේර හාමුදුරුවෝ අර පාත්‍රයේ ඇතුලේ මස් කෑල්ලක් තියෙනවා. නැත්තම් මාළු කෑල්ලක් තියෙනවා. කට්ලට් එකක් තියෙනවා. ඒක හිංසරේ බත් වලින් වහන වාසනා. ඊළඟ වට එනකොට ආයි බෙදා ගන්න. අරක ඉවර කරන්න නැතුව තව දෙයක් ඉල්ලන්න එපා කියලා කියනවා. සමහරව කනකොට මේ හක්කේ මෙහෙම ගෙඩියක් එනවා. අර රිලවුම් ගෙනව මෙන්න මේ හරියේ ආහාර මල්ලත් එක්ක. ඒ වගේ කන්න එපා කියනවා. බඩ තද වෙන්න කන්න එපා කියනවා. ඒකේ ආහාර අනුභවය ගැන බුදුහාමුදුරු දේශනා කරන්නේ බලාගෙන ඉඳද්දි පැහැදෙනවා. දැන් දාන ගෙදරක ගිහිලි ඉවරලා කෑකෝකක හාමුදුරුවෝ කකුලක් මේ පුටු උඩින් තියාගෙන නැත්තම් ඩෙස්ක් උඩින් තියාගෙන දානේ වළඳන්න ගියොත් ආයි දානයක් හම්බ වෙයිද? නැහැ. ඒ බාහිර පැවැත්ම. ඊළඟට අපි දන්නවා පිරිමි ළමයෙකු නම් පුතේ කොහේ හරි මොකක් හරි මූත්‍රා බරක් ඇතුණු ලයික් කණුවක් ගාවට යන්න පුළුවන්. හැබැයි හාමුදුරුන්ට යන්න පුළුවන්ද? බෑ. ඊළඟට දැන් අපි නම් යාළුවෙක් හම්බුනා මහලුව කොහමද කියලා අත උස්සලා පොඩි සැලියුට් එකක් ගහනවා. හැබැයි හාමුදුරුන්ට පුළුවන් ද තව හාමුදුරු කෙනෙක් හම්බුනොත් හල්ලෝ කොහමද කියලා කියන්නේ නැහැ. සංවරකමක් තියෙනවා. ඒ දැකීමෙන් ආ දායකයන් පැහැදෙන මට්ටමට ශික්ෂාපද පනවලා තිනවා අපේ බුදුහාමුදුරුවෝ. ඊට පස්සේ පුතේ අපි කතා කරා පොඩි ප්‍රශ්නයක්. ඒ කියන්නේ මේක සම්බන්ධව ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ තමයි වික්ෂූන්ට වදාළ සේකියා ධර්ම අපගේ ජීවිතයටද එකසේ යොදාගෙන විනයගරුක ජීවිතයකට මඟ සකසා ගත හැකිය කියලා. දැන් බලන්න ඕන මේකේ මුලින්ම ප්‍රශ්නය දිහා. අපි ඒ ප්‍රශ්නේ දිහා බලනවයි කියලා කියන්නේ පුතේ ප්‍රශ්නය නිතර ඔළුවේ රැඳෙන්න ඕන. ඒ කියන්නේ ප්‍රශ්නෙට උත්තරේ ලියලා ඉවර වෙනකම් ඔළුවේ තියෙන්න ඕන ප්‍රශ්නේ. දැන් ගිය සැරේ අපේ 8 වසරේ දූ දරුවන්ට දීපු ප්‍රශ්නයක් තමයි ධම්මපදයේ සම්බන්ධව ප්‍රශ්නයක්. එතනදී 7 වෙනි පාදම පමාභවෙන් මිදුණු කෙනෙක් මුළු ලෝකෙම එළිය කරයි කියන පාඩමේ යෝච පුබ්බේ පමජ්ජිත්වා කියන ගාථාවත් එක්ක ඉගෙන ගන්න එකත් එක්ක මේ ධම්මපදයේ ජීවිතේ සාර්ථක කරගන්න වැදගත් වෙනවා කියලා ඔප්පු කරන්නේ. හැබැයි ඒකේ හැඳින්වීම පුතේ බහුතරයක් හොඳට ලියලා තිබුණා. මේකේ හැඳින්වීමට වඩා අපි චුට්ටක් කතා කරනවා අර ගාථාව දාලා යටින් ලියාපු එකේ අඩුව ගැන. ගිය සැරේ ප්‍රශ්නේ ගැන හොඳේ. ඒ ප්‍රශ්නේ සමහරු ගාථාව දාලා හැඳින්වීම හොඳට ලියලා ගාථාව දාලා යටින් ගාථාවේ තේරුම හේම්ම මැදලා දාලා තිබුණා. ඒක ලොකු අඩුවක්. කමක් නැහැ අපිට හදා ගන්න පුළුවන් තව කල් තියෙන නිසා. එහෙනම් ගාථාව දාලා ගාථාවේ තේරුම අපි අමුවෙන් දාන්නේ නැහැ. මම එතකොට අද උදාහරණයකටත් එක කිව්වා අපේ පන්ති ළමයින්ට. අපි හිතමු කලයක වතුර තියෙනවා. ඒ කලයේ වතුර අපිට ගන්න ඕන. හැබැයි කලයේ ඔක්කොම වතුර අපිට වැඩක් නැහැ. එහෙනම් අපි පොඩි බෝතලයක් ගන්නවා.
ඒ බෝතලයට දානවා අර වතුර ටික. එතකොට අර වතුර වල හැඩය මොකද්ද? කලයේ හැඩයත් දැන් තියෙන්නේ අපි ගාව බෝතලේ හැඩයද? බෝතලේ හැඩේ වතුර ටිකක් තමයි අපි ගාව තියෙන්නේ. එහෙනම් අපි බෝතලේ අපේ වතුර ටික කලේ. ඒ කලේ තිබිච්ච වතුර ටික ගත්තේ. හැබැයි බෝතලේ අපේ. ඒ කියන්නේ අර අදහස අරන් අපේ අදහසක් එක්ක ගලපලා හරියට ලියන්න. ඔගොල්ලෝ ගාතාව දාලා තිබ්බා. ඒක ජීවිතේට වැදගත් වෙන්නේ කොහොමද කියලා දාලා තිබුණේ නැහැ. දැන් තේරෙනවද? ඔයාලගේ අතින් හිතලා ලියවෙන්න ඕන කොටස ඔයගොල්ලෝ මගේ ඇරි. ඒ මොකද ඒ හිතන්න අමාරුයි. නිතර ලියලා නැති නිසා. බය වෙන්න එපා මේක කාලයක් කරනකොට හරි. ඒ උනන්දු කරවීමට තමයි අපි කියන්නේ බය වෙන්න එපා කියලා. කරන්න පුළුවන්. එහෙනම් එතන ඒ කාරණාව වගේ හරියට නිකන් පොළවෙන් ගන්න මැණිකක්. අපි අපිට ඕන විදිහට උපමට්ටම් කරලා හරියට හදලා බෙල්ලේ ඉල්ල ගන්නවා වගේ. පළඳිනවා වගේ. අපිත් මේ තීන බුදුහාමුදුරුවන්ගේ කොටසක් අරගෙන අපිට ගැලපෙන්නේ කොහොමද කියලා අපේ භාෂාවෙන් පෙන්නනවා. අපේ භාෂාවෙන් කියන කතා කරන භාෂාවෙන් නෙමෙයි. අපේ අදහස් වලින් පෙන්නනවා. එහෙනම් ප්‍රශ්නේ පටන් ගන්නවා පළවෙනියට පිළිතුර ලියන්න ඕන කොහොමද කියලා හඳුන්වන්න ඕන. දැන් මේ ප්‍රශ්නේ මොන වගේද? මේ විනයක් ගැන, හික්මීමක් ගැන, ඊළඟට සේකියා ධර්ම ගැන, පැහැදීමක් ගැන, ඊළඟට ප්‍රශ්නේම තියෙනවා විනයගරුක ජීවිතයක් ගැන එකක් ගැන කියන්නේ. එහෙනම් හැඳින්වීම අපිට පටන් ගන්න පුළුවන් මේ මොකකින් හරි. ඔන්න මම නිකන් වෙනින් හැඳින්වීමක් කියනවා. බුදුන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට සේකියා පද පනවා බලාපොරොත්තු වූයේ විනය හෙවත් හික්මීම හැදීමයි. එහෙනම් සේකියා පද පැනවුව බුදුහාඳුර මොකටද ශික්ෂාවක් හික්මීමක් ඇති කරගන්නේ? එහෙනම් මම ආයි කියනවා බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලාට සේකියා පද 70 සේකියා පද පනවා තිබේ. ඒ විනය සහ හික්මීම ඇති කර ගැනීමටයි. එය ගිහියාගේ ජීවිතයටද ඒ ආකාරයෙන්ම ගලපා ගැනීමේ හැකියාවක් ඇත. ඒ මගින් ඕනෑම ගිහියෙකුට විනය ගන්න ප්‍රශ්න බලනවා මම දැන්. ප්‍රශ්නෙත් එක්ක යන්නේ. ඒකනේ මම කිව්වේ ප්‍රශ්න අමතක කරන්න එපා කියලා. ඕනෑම පුජ්‍යලෙකුට විනයගරුක ජීවිතයකට මඟ සකසා ගත හැකිය. එය පැවැත්ම තහවුරු කරන්නකි. ඒක තමයි අර විනය නාම ශාසන සිතාවි කිව්වේ. සසුනේ ඕනනම් එකක් දාන්න පුළුවන්. සසුනේ ආයුෂ විනයසේම ගිහි ජීවිතයේ අපගේ ආයුෂද නැත්නම් අපගේ පැවැත්මද විනය මත රඳා පවතී. එය බුදුන්ගේ දේශනාව අනුව විමසා බලමු. ඒ කියන්නේ දැන් මේ යටින් මොකක් හරි විමසන්න යනවායි කියලා අපි පෙන්නවා. අපි අරකට ජොයින් කරන්න ඕන, කොක්කක් ගහන්න ඕන ඒකට. ඒ ජොයින් කළා අපි කියනවා මේක තමයි අපි ලියන්න යන්නේ කියලා. දැන් එහෙනම් උත්තරේ බලන කෙනා දන්නවා මෙයා මේ විනයක් ගැන, හික්මීමක් ගැන බුදුහාමුදුරුවෝ මෙන්න මේවා ගැන කියලා තියෙනවා. ඒකත් එක්ක කොහොමද ගැලපෙන්නේ කියලා අපිට විස්තර කරන්න තමයි මේ යට ඡේදෙන් හදන්නේ. මේ බලන කෙනා හිතන විදිය. එහෙනම් අන්න යාට එහෙම හිතන විදියට අපි උත්තරේ ලියන්න ඕන. එතනදී දෙවෙනි ඡේදෙන් ඊළඟට යටින් ඡේදෙන් අපි කතා කරනවා. එතකොට දැන් කොහොමද ලියන්නේ? ලියද්දී අර සේකියා පද කීපයක් අපි අරගන්නවා. පාලියෙන් නෙමෙයි සිංහල තේරුම. එතකොට ඒවා වර්ග කීපයකට බෙදන්න පුළුවන්. ආහාර ගනිද්දී, ගමන් බිමන් යද්දී, ඊළඟට ඇඳුම් පැළඳුම් අඳිද්දී එහෙම. අපි නිකන් ඇඳුම් වලින් ගමුකෝ. භික්ෂුන් වහන්සේලාට චීවරයද ගිහියන්ට අපගේ ඇඳුම්ද එකසේ පවත්වා ගැනීමෙන් ශික්ෂාකාමී පැවැත්මක් සකසා ගත හැකියි. එතකොට දැන් කොහොමද කියලා කියනවා. අපගේ ඇඳුම සංවර නම් භික්ෂුන් වහන්සේලාට සංවරව පැළඳීමට බුදුන් වහන්සේ දේශනා කර තිබේ. ගිහියාට දෙය අදාළ කරගත හැකිය. ගිහියාගේ ඇඳුම විලිවසා ගැනීමට, ආරක්ෂාවට සහ අලංකාරය සඳහා යොදාගත හැකිය. එසේ යොදා ගැනීමෙන් සමාජයේ සිදුවන වර්තමාන සමාජයේ සිදුවන අපරාධ ආදියද ඊට අඩු මට්ටමකට පැමිණේ. එසේනම් බුදුන් වදාළ සේකියා පද අපගේ ජීවිතය වටිනා තැනකට යොමු කිරීම සඳහා බලපායි. දැන් ඔය නිකන් අපි ඇඳුමක් ගැන පොඩ්ඩක් කියමු. ඊට පස්සේ කියනවා ආහාර ගැනීමේදී ඊළඟ ඡේදෙන් ලියන්න පුළුවන්. නැත්නම් අර ඡේදෙම ලිව්වක් කමන්නේ. ආහාර ගැනීමේදී බුදුන් වහන්සේ තලු නොගසමින් ඉඳුල් සහිත අතින් පිඟන් නොඇල්ලීමට, ඊළඟට අත ලෙව කමින් ආහාර ගැනීමට, ආහාර නොගැනීමට, ඊළඟට චබු චබු ආදී ශබ්ද නගමින් ආහාර නොගැනීමට බුදුන් වහන්සේ වදාලා ඇත. එය දකින පුජ්‍යලයකගේ සිත පැහැදීමට බලපාන කාරණාවක්.
එතකොට අපි දැන් ඔක ගිහියට ගලපන්න. ගිහියන්ගේද ජීවිතවලට මේ ඈඳාගතහොත් අන් අයගේ ඉදිරියේ ප්‍රසන්න පුජ්‍යලයක් ලෙස කටයුතු කිරීමට අපට අවස්ථාව උදා වෙනවා. ඊළඟට ඔන්න ගමන් කිරීමේදී සමාජයේ ගමන් කිරීමේදී වැඩීමේදී භික්ෂුන් වහන්සේලාට වදාළ කාරණා අපට අදාළ කරගත හැකිය. ඇඳුම් උඩට ඔසවාගෙන ඊළඟට අතනින් මෙතනින් එල්ලන ඇඳුම් කැබලි සහිතව ඇඳුම් ඇඳීම ආදිය නොකර නිවැරදිව ගමන් බිමන් යාමට අපට හැකියාවක් ඇතනම් අපගේ සංවරභාවය මත සමාජයේ අනෙක් පුජ්‍යලයන් පැහැදීමටපත් වේ. එවිට විනයක් ශික්ෂාවක් නැත්නම් හික්මීමක් සහිත පුජ්‍යලයකු ලෙස සමාජයේ ජීවත් වීමට එවන් පුජ්‍යලයන්ගේ ඇසුර ලැබීමට ගුණ වර්ණනාවට අප නිරතුරුවම පාත්‍ර වෙයි. එවැනි ශික්ෂාකාමී ජීවිතයක් ගත කිරීම සඳහා ගිහියන් ලෙස අපටද භික්ෂූන්ගේ සේකියා පද අදාළ කරගත හැකි බව ඉහත කරුණු මගින් සනාථ වේ. එතකොට ඕක තමයි ප්‍රශ්නේ අපි ලියන විදිය. මේක එක ක්‍රමයක්. ඔයාලට ඊට වැඩිය වෙනස් විදියට උත්තරේ සාර්ථකව ලියන්න පුළුවන්. දැන් මම తాවකාලික නිකන් හිතලා ලියපු එකක්. මේකට කල් අරගෙන විනාඩි 10ක් 15ක් ලැබෙනවා. එතකොට හිත අලුත් අදහසක් එක දාන්න පුළුවන්. ඒක තමයි O level වලදී තව අවුරුදු 3ක් තියෙනවා. සාර්ථක උත්තරයක් ලියා ගන්න ඔයාලට ප්‍රැක්ටිස් එක ලැබෙන්නේ මේක නිතර කෙරුවාම. එහෙනම් අන්න ඒ වගේ උත්තරයක් තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඒ උත්තරේ එකපාරට එන්නේ නැති වෙන්න පුළුවන්. එහෙනම් මේ දාපු උත්තරෙත් එක්ක WhatsApp group එකට අපි දානවා. ඒ උත්තරෙත් එක්ක සාර්ථක උත්තරයක් තමන්ගේ අදහස් වලින් කතා කරන භාෂාව නැතුව උත්තරේ ගලපලා ප්‍රශ්නේ මුලින් ඉඳන් අගටම හොඳට බලලා ඊළඟට ප්‍රශ්නෙට උත්තරය ලියද්දි නිතර ප්‍රශ්නේ දිහා බලලා හරි සාර්ථක උත්තරයක් ලියන්න. එහෙනම් පාඩමට සම්බන්ධ වෙච්ච සියලුම දරුවන්ට අපි ස්තුතිවන්ත වෙනවා මේ වීඩියෝ එකෙන් ඉතුරු කාරණා ටික හොඳින් අධ්‍යයනය කරන්න. සියලු දෙනාටම සුබ දවසක්.